Hi එන හැමෝටම අද තා vlog එකක් තමයි ගෙනල්ලා දෙන්නේ. ඉතින් අද මොකොත් විශේෂ දෙයක් නෑ අද. බෝඩි මේ ඉන්න දවසක්. මේ රුචිර වියනවා. මේ දහම් මෙතන work from home. Hi කිය. Hi bro. Hi කියන්න මේ vlog එක. අදත් බලමු මොකද වෙන්නේ කියලා. We gon' turn the crib into a club like Hennessy and Buddha screaming thug life. Get it baby, you know I'm the plug right. Fucking got a feeling that it's gonna be a long night. ඉතින් අපි කැම්පස් එකට ඇවිල්ලා ටිකක් වෙලා තාමත් එහෙම මොකුත් විශේෂ දෙයක් නම් කරේ නෑ. වහිනවා හොඳටම. ඉතින් ඒකෙන්ද දැන් මේ මොකද කරන්න කියලා තමයි කල්පනා කරන්නේ. Many hours later. අපි එහෙනම් දැන් නම් පොඩ්ඩක් රැ වෙලා දෙන්න. අපි මේ පූල් ගහන්න යන්නේ කියලා යන්නේ. කට්ටියම ඇවිල්ලා ඉන්නේ. ඔච්චර ඉන්නවා. ගාලිකක් තියෙනවා. එනේ අපි යන්නේ පූල් ගහන්න. Got a monster inside of me, you better watch out. If your enemy's a road ahead of full prophecy to be the greatest beast the world has ever seen. I feed him every day like the bones clean. I feed him all the hate and he grows me. And he gets claws real big, pissed off quick. And if you cross him, you might drop dead. Metaphorically, of course, settling the score. Never getting bored, loves of blood and gore. Oh, cinematic shot එක ගන්න. Ada kaki ya. Time lapse තිබ්බද? Time lapse තිබ්බද මේකෙන්? And this world ain't right, won't accept it. Negative energy, I expect it. Once it's in your mind, it's infectious. So fight for your life and reject it. You better give me space, I'm protective. My adrenaline spikes when I'm threatened. And Soon after. යනිත් හිතන් ඉන්නේ කැම්ප් එක නැති වුණා කියලා. ඕඩයක් ඒ කැම්ප් එක ඇත්තටම බෑග් එකේ තිබ්බා. මම vlog එකකුත් ගැව්වා. කැම්ප් එක නැතිලා. ඒ කිව්වනේ. ඉතින් කොහොම හරි අපිට කැම්ප් එක හම්බුණා, පූල් ගහලත් ඉවර වුණා. ඉතින් දැන් කන්න තමයි යන්නේ අපි. ඇවිල්ලා ඉන්නේ මේකට මියා එකට අම්මට සිරියෙන් I remember the street lights on the corner by the park we used to stay and
කාලා ඉවර වුණා. කෑවා අද කෑවා මැරෙනකම්. රියන අපි දැන් කාලා ඉවර වුණා. කෑවෙ මෙන්න මේකෙන්. අපි දැන් යන්නේ. හරියනම් අදට වීඩියෝ එක එච්චරයි. කාලින් කරන්නේ නැහැ අද. කාලින්ගේ ඊළඟ vlog එකට සෙට් වෙමු. එහෙනම් ඉතින් අදට වීඩියෝ එක එච්චරයි. ඊළඟ වීඩියෝ එකෙන් හම්බ වෙමු.